Hi, welcome back to my YouTube channel. ඉතින් අද මම කතා කරන්න යන්නේ මෙන්න මේක ගැන ඉකිගයි මේක තමයි මගේ second book review එක. මම මුලින්ම review කරේ Atomic Habits කියන පොත ජේම්ස් ක්ලියර්ගේ. ඒකට ඔයගොල්ලන්ගෙන් ගොඩාක් හොඳ ප්‍රතිචාර ලැබුණා. සහ ඔයගොල්ලන් කියලා තිබ්බ ඔයගොල්ලන් පොත අරගෙන කියෙව්වා. හොඳට තේරුණා කියලා තිබ්බානේ. Thank you so much ඔයගොල්ලන් හැමෝටම. ඔයගොල්ලන්ගේ ඒ කියන්නේ හවු ප්‍රශ්න වලට මම දැන් කට්ටිය ඔයගොල්ලන්ම උත්තර දීගෙන තියෙනවා. Thank you so much ඔයගොල්ලන්ගේ support එකට. ඉතින් අද අපි කතා කරමු ඉකිගයි ගැන. මේක තමයි මගේ second book review එක. මේ පොත ඔතස්ලා දෙන්නෙක් ලියලා තියෙන්නේ හෙක්ටර් ගාසියා and Francis Miralles කියලා ඔතස්ලා දෙන්නෙක් ලියලා තියෙන්නේ මේක ට්‍රාන්ස්ලේෂන් එකක් ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරපු බුක් එකක්. ඒ වගේම මම මේක ගත්තේ සරසයි බුක් ෂොප් එකේ One Goal Face එකේ සරසයි බුක් ෂොප් එකෙන් 2025 තුන්වෙනි මාසේ 2 තමයි මේක අරන් තියෙන්නේ. ඒ වෙද්දි මේකේ ප්‍රයිස් එක 2610යි. දැන් වෙදි කොහොමද දන්නේ? සහ මේකේ සිංහල ට්‍රාන්ස්ලේෂන් එකක් තියෙනවා. මම ඒකත් අරගෙන මගේ හස්බන්ඩ්ගේ අම්මට ගෙනිහින් දුන්නා. මම දන්නවා සිංහල ට්‍රාන්ස්ලේෂන් දෙකක් තියෙනවා. මම දන්න තරමින් තව තියෙනවද දන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට ඉංග්‍රීසි එක බැරි නම් සිංහල එක හරිය අරගෙන කමක් නැහැ. අනිවාර්යයෙන්ම කියවන්න මේ රිවිව් එක බැලුවට පස්සේ. හරි අපි මේ ගැන කතා කරමු. මේ පොතේ කියලා තියෙන්නේ The Japanese Secret to a Long and Happy Life. අපි ගොඩක් කල් සතුටින් හෙල්දි විදියට ජීවත් වෙන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි අවුරුදු 150ක් ජීවත් වුණත් වැඩක් නැහැ. අපි සෞඛ්‍යවත් නැත්නම් සහ අපි සතුටින් නෙමෙයි නම්. ඒ නිසා අපි ජීවත් වෙන ටික හරිම සතුටින් සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන්න ඕනේ. ඒ කොහොමද කියන එක තමයි මේකේ කියලා තියෙන්නේ. සහ අපේ ජීවිතේට අරමුණක් එකතු කරගෙන අපි සතුටින් ජීවත් වෙන්න කොහොමද කියන එක මේ පොත ඇතුලේ හොඳට කියලා දීලා තියෙනවා අපිට. මේ පොත කියවුවට පස්සේ මගේ ජීවිතේට එකතු වෙන ලොකුම දෙයක් තමයි මම වයස දිහා බලන විදිය පොඩ්ඩක් වෙනස් වුණා. ඒ කියන්නේ මම වයසට යනකොට එහෙම චූට්ටක් බයෙන් ඉඳපු එක්කෙනෙක්. අනේ මම දැන් මට අවුරුදු 29යි. මේ අවුරුදු දෙසැම්බර් වලට මට 30ක් වෙනවා. එතකොට මම හිතනවා අනේ දැන් 30ක් වෙන්නත් මට කිට්ටුයිනේ කියලා පොඩි එකකින් හිටියා. හැබැයි ඒක සම්පූර්ණයෙන්ම නැති වුණා පොත කියවට පස්සේ. ඒ නිසා මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා අනිවාර්යෙන්ම අරගෙන කියවන්න මේක. ඔයගොල්ලන්ගේ ලයිෆ් එකට ගොඩාක් දේවල් එකතු කරගන්න පුළුවන් පොතක්. දැන් මම මේක රිවිව් කරා කියලා මම මේකේ පොතේම තියෙන ටික මට කියන්න බැහැනේ. මම කියන්නේ මගේ හිතට වැදුණු දේවල්, එතකොට මම එකතු කරගත්තු දේවල් ජීවිතේට, ඒ වගේ දේවල් ටිකක්. තව කෙනෙක් මේක කියවද්දි තව කෙනෙක්ට සම්පූර්ණ වෙනස් දේවල් ටිකක් එයාගේ ඔළුවට යන්න පුළුවන් මේකේ. ඒ නිසා අරගෙන අනිවාර්යෙන්ම කියවන්න. මම මේකේ කියලා තියෙන දේවල් සහ මේකෙන් එකතු කරගත්තු හැබිට්ස් ඒ දේවල් ටික පොඩ්ඩක් අරගෙන පොඩි සමරි එකක් හදාගත්තා. මගේ සමරි එකෙන් තමයි ඔයගලන්ට කියන්න යන්නේ අද. මේකේ තියෙනවා අපි මොන දේ කරත් රිටයර් වෙන්න එපා කියන එක. කියන්නේ whatever you do don't retire. මේ පොතේ කියලා තියෙන විදිහට කවදාවත් අපිට රිටයර් වෙන්න බෑ. හැබැයි මේ කියන්නේ හැමදාම අර බරපතල වැඩ කරගෙන වයසට යන කම්ම දුක් විඳගෙන ඉන්න කියන එක නෙමෙයි. හරිද? තමන් රිටයර් වෙච්ච දවසින් නම් දැන් රාජ්‍ය රස්සාවක් කරන කෙනෙක් නම් අපි රිටයර් වෙච්ච දවසින් නම් අපි ආස අපිට ජීවිතේට අරමුණක් තියාගන්න ඕනේ. අපි දැන් මෙච්චර කාල අරමුණක් තියාගෙන ජීවත් වුණා ජීවිතේට මුදල් හම්බ කරන්න ඕනේ මගේ මේ හීනට යන්න ඕනේ මේ හීනට යන්න ඕනේ කිය අපේ අරමුණු එක්කනේ ජීවත් වෙන්නේ. ඔය අරමුණු ටික නැති වුණාට පස්සේ අපිට අසනීප වෙන්න පුළුවන්. අපේ සතුට නැති වෙන්න පුළුවන්. අපි ගොඩක් අය කියනවා රිටයර් වුණාට පස්සේ තමයි මම අසනීප වෙන්න පටන් ගත්තේ. මගේ හිතට හරි නෑ. දැන් ගොඩක්ම අපේ වයසට ගියාට පස්සේ මේ අපේ අම්මලට ඔය මෙනෝපෝස් වෙනවත් එක්කම එන තනිකම පාළුව ඒ දේවල් එක්ක ඒගොල්ලන්ට ලෙඩවල් එනවා. ඊට අමතරව රිටයර් වුණාට පස්සෙත් ගොඩක් අයට ඔය ලෙඩවල් සෙට් එක එන්න පටන් ගන්නවා. ඒකට හේතුව තමයි ලොකුම හේතුව තමයි මේක. තමන්ගේ ජීවිතේ විඳින්න නැතුව අර ඒ තමන් ඒක අර තමන්ට අරමුණක් කියලා දෙයක් නැතුව ජීවත් වෙන එක. දැන් මේ ඉකිගයි කියන වචනේම තේරුම තමයි තමන්ට උදේට හැරෙන්න සතුට හිතෙන හේතුවක් තියෙන එක. අපි උදේට හැරෙන්නේ මට මේ ටික කරන්න තියෙනවා මේ ටිකත් කරන්න තියෙනවා කියන එක මතක් වෙලා අපි සතුටින් හැරෙනවා නම් අන්න ඒක තමයි අපි ඉකිගයි කියලා කියන්නේ. එතකොට දැන් මෙතනදී කෙනෙක්ට තමන්ගේ ඉකිගයි තමන් මල් වවන එක වෙන්න පුළුවන්. ගාඩන් එකක් මේන්ටේන් කරගෙන යන එක වෙන්න පුළුවන්. තව කෙනෙක්ට වැහුම් ගැතුම් කරන එක වෙන්න පුළුවන්. තව කෙනෙක්ට පොත් කියවන එක වෙන්න පුළුවන්. මේ විදිහ මොනවා හරි දෙයක් අපි කවදා හරි රිටයර් වුණාට පස්සෙත් කරන්න ඕනේ කියන එක තමයි මේකෙදි කියන්නේ. සහ මැරෙනකම්ම මිනිස්සු වැඩ කරන්න ඕනේ. අන්තිම හුස්ම වෙනකම්ම වැඩ කරන්න ඕනේ කියන එක මේ පොතේ පැහැදිලිව කියලා තියෙනවා. ඒක මේ මම කලින් කිව්වත් වගේ බර වැඩ වෙන්න ඕනේ නැහැ. තමන් ආස තමන් කැමති මොනවා හරි දෙයක් අන්තිම හුස්ම වෙනකම්ම කරන්න ඕනේ නිකන් ඉන්නේ නැතුව. මේක කියලා තියෙනවා ජපන් ජාතික අය සාමාන්‍යයෙන් රිටයර් වෙන්නේ නැහැ. ඒගොල්ලන් තමන් කැමති දේ තමන් කරන දේ මැරෙනකම්ම කරගෙන යනවා කියන එක.
මේකේ මම පර්සනලි මට තියෙන එක්ස්පීරියන්ස් එකක් තමයි මගේ හස්බන්ඩ්ගේ තාත්තා නැති වුණානේ මේ ගොඩක්ම ළඟදී. ඉතින් ඒකත් එක්ක දැන් අම්මා තනියම ඉන්නේ සහ අම්මා කලින් කරේ තාත්තගේ වැඩ ටික කරගෙන එයාගේ රූටින් එක ගියේ තාත්තා වෙනුවෙන්. ඊට පස්සේ දැන් එයා රිටයර් වෙලා ඉන්නේ කොහොමත්. ඉතින් දැන් එයාට මොනවද කරන්න කියන එක සම්බන්ධව අපිට ඇත්තටම ප්‍රශ්නයක් තිබ්බා. එතකොට මම එයාගෙන් අහපු දෙයක් තමයි මම ඒතකොට මේ පොත කියවලත් තිබ්බේ. මට එතකොට ඕක හිතුණා ගොඩක් මෙයාගෙන් මොන හරි පර්පස් එකක් මෙයාගේ ලයිෆ් එකට තියෙන්න ඕනේ කියන එක. එතකොට මම එයාගෙන් ඇහුවා මොනවද අම්ම වෙන්න ඕනේ මොනවද ආස. ඉතින් ආසලු ගාඩනින් වලට ඔය වගේ දේවල් ටිකක් යාමට කිව්වා. ඉතින් ආ ඒ දේවල් කරගෙන ඉන්නවා. ඒ වගේ තමන්ගේ අර ජීවිතේට මොන හරි අරමුණක් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් කල්පනා කරලා අපේ අම්මලා තාත්තලා අසනීප වෙනවා. පුළුවන් නම් ඔයගලන්ට මේ පොත මේක හරි මේක සිංහල පොත හරි ඔයගලන්ගේ අම්මලාට තාත්තලාට ගිහින් දෙන්න අනිවාර්යයෙන්ම. ඒගොල්ලන්ට ලොකු හෙල්ප් එකක් වෙයි ඒගොල්ලන්ගේ ජීවිතේ ගත කරන්න. සහ අපි හිතනවා අවුරුදු 50 වුණාට පස්සේ අපේ ජීවිතේ ඉවරයි ඔන්න ඉවරයි කියලා තමයි ගොඩක් වෙලාවට හිතන්නේ. හැබැයි නැහැ. මේ පොත කියවම තේරෙනවා 50 වෙද්දි තමයි මිනිස්සු ජීවිතේ පටන් අරගෙන තියෙන්නේ ගොඩක් අය. ඒ නිසා ඒක අපේ ජීවිතේ එතනින් ඉවරයි කියලා අපිට කියන්න බෑ. ඒ නිසා මේ පොත කියවට පස්සේ තමන් ජීවිතය ගැන දකින විදිය සම්පූර්ණ වෙනස් වෙයි. ලස්සන දේවල් ටිකක් ඔයගොල්ලන්ගේ ජීවිතේට එකතු කරගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඊළඟට තමයි 80% සීක්‍රට්. ඒ කියන්නේ තමන් කෑම කද්දී ඕවර් ඊට් කරනවා කියලා අපි කියන්නේ අපි අර හුස්ම හිර වෙනකන්ම කනවා. අද නම් කෑව හුස්ම හිර වෙනකන් කියලා කියනවලත් එක්ක. ඕක කරන්න එපා කියන එක තමයි මේකෙදි කියන්නේ. ඒ කියන්නේ තමන්ගේ බඩේ 80%ක් පිරෙනකන් විතරක් කෑම ගන්න 20%ක් හිස් තියන්න කියලා. ඒකෙන් අපේ ඩයිජෙස්ටිව් සිස්ටම් එකට හරිම ලේසියි මේක ඩයිජෙස්ට් කරන්න. ඒ වගේම තමයි අපිට අර ඕනට වඩා කෑවට පස්සේ එතනින් එහාට හුස්ම ගන්න බෑ. ඇත්තට වැඩක් කරගන්න අමාරුයි. අපි ඇක්ටිව් නැහැ එතනින් එහාට. ඒ නිසා ඒක කරන්න එපා කියන එක කියනවා long and healthy happy life එකක් ගෙනියන්න ඕන නම් ඔයාට. එතකොට මේකෙදි ජපන් ජාතිකයෝ අනුගමනය කරන ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒගොල්ලන්ගේ කෑම මේන් ඩිෂ් එක බෝල් එකකට සයිඩ් ඩිෂස් තව බෝල්ස් වලට දාලා වෙනම මීල් එකක් විදියට තමයි ඒගොල්ලන් ගන්න. අර එකම ප්ලේට් එකේ කන්නේ නැහැ කියන එක කියනවා. එතකොට ඒගොල්ලන්ට ඒකෙන් සැටිස්ෆැක්ෂන් එකක් දැනෙනවා. ඒගොල්ලෝ හොඳට ගොඩක් කෑවා කියන එක. ඒක තමයි මේකෙදි ඒගොල්ලන් කරලා තියෙන්නේ. අනිත් එක තමයි mindful eating කියන දේ. මේක මමත් මේ දවස්වල පුරුදු කරගෙන යනවා. ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට ෆෝන් එකේ මොන හරි බලන්නේ කන්න බොන පුරුදු වෙලා ඉන්නේ. එහෙම නැත්නම් අපි කන වෙලාවට mindful eating කියන දේ ප්‍රැක්ටිස් කරන්න කියන එක මේ පොතේ කියලා තියෙනවා. ඊට පස්සේ connection for life. එතකොට ඒකෙදි කියන්නේ යාළුවෝ ආශ්‍රය කරන්න කියලා. එතකොට මේ පොතේ ඔකිනාවා කියලා මම කිව්වේ නෑනේ කලින්. මේ පොතේ කියලා තියෙනවා ජපානයේ ඔකිනාවා කියලා ගමක් ගැන. හරිද? මේකේ blue zones 5ක් නම් කරලා තියෙනවා. මේ කියන්නේ වැඩිපුරම මිනිස්සු ජීවත් වෙන ගම් විදියට සලකන්න පුළුවන් තැන්. එතකොට ඒකේ උඩම තැන ඉන්නවා මේ ජපානයේ ඔකිනාවා කියන ගමේ මිනිස්සු. එතකොට මේ මිනිස්සු සාමාන්‍යයෙන් දිගුකල් ජීවත් වෙන මිනිස්සු. එතකොට ඒක පදනම් කරගෙන මේ ගමට ගිහිල්ලා මේ මිනිස්සු එක්ක කතා කරලා ඒ රිසර්ච් එකක් කරලා තමයි මේ පොත ලියලා තියෙන්නේ. එතකොට මේ ගමේ මිනිස්සු ගොඩක් වෙලාවට තමන්ගේ යාළුවෙක් කියන්නේ ෆාමර්ස්ලා නම් ෆාමර්ස්ලා එක ගෑන් එකක් හදාගෙන ඒගොල්ලන් එක එක්කෙනාගේ ගෙවල් වල ඩිනර් වලට යනවා. ඊට පස්සේ දී පාටිස් තියනවා. මේ වයසක මිනිස්සු පවා ඩාන්ස් කරනවා. ඒගොල්ලන්ගේ ජීවිතේ යාළුවෝ එක්ක එන්ජොයි කරනවා. සහ ඒගොල්ලන්ගේ අදහස් උමාරු කර ගන්නවා. මේ දේවල් වලින් අර ඒගොල්ලන්ට තනිකම වගේ දේවල්. ඊට පස්සේ තව මේ පොතේ කියලා තියෙනවා active mind active mind youthful body කියලා. ඒ කියන්නේ අපි හැමෝම දන්න දෙයක් තමයි අපිට ඇක්ටිව් බොඩි එකක් තියෙනවා නම් අපේ හෙල්ත් එකට ඒක ගොඩක් හොඳයි කියලා. හැබැයි මේකේ තව දෙයක් කියලා තියෙනවා අපිට ඇක්ටිව් මයින්ඩ් එකක් තියෙනවා නම් ඒකත් අපේ තරුණ ජීවිතේ පවත්වාගෙන යන්න. ඒ කියන්නේ වයසට යන නොදී අපේ ශරීරය පවත්වාගෙන යන්න ඒක ගොඩක් උදව් වෙනවා කියන එක. ඇක්ටිව් බොඩි එක, ඇක්ටිව් මයින්ඩ් එකක් පවත්වාගෙන යනවා කියන්නේ අපි අලුත් දේවල් නිතරම ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ අලුත් ඇක්ටිවිටීස් කරන්න ඕනේ, ගේම්ස් ප්ලේ කරන්න ඕනේ. මේ වගේ දේවල්. එතකොට මේ දේවල් වලින් අපේ නියුරෝන්ස් පරිස්සම් කරගන්න පුළුවන්. මොකද ඒවට ඇක්ටිවිටි එකක් තියෙනවනේ කරන්න අපේ ස්නායු වලට. ඒ නිසා අපේ ස්නායු පද්ධතියේ හෙල්ත් එකට මේක ගොඩක් හොඳයි කියන එක. එතකොට අපි වයසට ගියාම ගොඩක් ඩිමෙන්ෂියා වගේ රෝග, මතකය අඩුවීම වගේ තත්ත්ව ඇති වෙනවනේ. ඔය වගේ දේවල් වලට ගොඩක් හොඳයි. මෙන්න මේ හොඳ ඇක්ටිව් මයින්ඩ් එකක් තියාගන්න එක. මම අහපු දෙයක් තමයි මම මේක හරියටම මේ ප්‍රූව් කරලා කොහෙවත් ඇහුවේ නැහැ. හැබැයි මම ඇහුවා මම හිතන්නේ මම පොඩ්කාස්ට් එකක් ඇහුවේ. ඒ කියන්නේ අලුතින් භාෂාවක් ඉගෙන ගන්න අයගේ මොලේ වයසට යනවා ගොඩක් අඩුයි කියන එක. අපි වයසට යනවා අඩුයි කියන්නේ මේ අපිව අවුරුදු 20 ගණන් වෙන හැමදාම තියාගන්න එක නෙමෙයි. අපි අවුරුදු 50 වුණත් අපේ මොලේ හොඳට වැඩ කරනවා නම්, හොඳ තීරණ ගන්න පුළුවන් නම්, ජීවිතේ දිහා දකින්න විදිය හොඳ මැෂුව් විදියට දකින්න පුළුවන් නම්, අපිට හොඳට දේවල් මතක තියෙනවා නම් අන්නේ දේවල් කරගන්න අපට ඕනේ. අන්න ඒක තමයි අපි මේ තරුණ විදියට ඉන්නවා කියලා කියන්නේ. ඉතින් මේ මම දැක්කේ පොඩ්කාස්ට් එකක තියෙනවා අලුතින් භාෂා ඉගෙන ගන්න අයට ඒගොල්ලන් වයසට යන එක අඩුයි කියන එක. ඉතින් ඒ නිසා මේ මම ඒක දන්නේ කන්ෆර්ම් කරලා කියන්න පුළුවන් නම් ඔයගොල්ලන් සර්ච් කරලා බලන්න ඒක ඇත්තද කියලා. ඊට පස්සේ කියනවා මේකේ අපේ
නියුරෝන්ස් වයසට යන පටන් ගන්නේ අපේ අවුරුදු 20 ගණන් වල ඉද්දිමයි. එතකොට අපි ඒව පරිසම් කරගන්න නම් අලුතින් දේවල් ඉගෙන ගන්න එක හැමදාම අලුතින් දේවල් හිතන එක, එතකොට පොත් කියවන එක, ඔය වගේ අපි මයින්ඩ් එක ඇක්ටිව් තියාගන්න එක ගොඩක් වැදගත් කියන එක. ඊට පස්සේදී ස්ට්‍රෙස් එක සම්බන්ධව මේකේ හරි වෙනස් දෙයක් කියලා තියෙන්නේ. මැද තැනකට ගෙනල්ලා තියෙනවා අපිව. ඒ කියන්නේ ලොකු ස්ට්‍රෙස් එකකුත් අපිට හොඳ නෑ සහ පොඩි ස්ට්‍රෙස් එකක්වත් නැතුව ජීවත් වෙන්නත් හොඳ නෑ කියන එක. මෙතනදී ලොකු ස්ට්‍රෙස් එකක් ගැන කියද්දී අපි දැන් දන්නවා ගොඩක් අය අපි කියනවානේ කට්ටිය නිකන් අර මොනවා හරි ප්‍රශ්න ගොඩාක් තියන අයගෙන් අපි අහනවා ඔයා පොඩක් වයසට ගිහිල්ලා වගේ ඔයාගේ මූණත් පොඩක් වෙනස් වෙලා මොනවද ඔයාට ප්‍රශ්නද කියලා අපි අහනවා. ඔය දැන් ගොඩක් මමත් එක්ක එක්ස්පීරියන්ස් කරපු දෙයක් තමයි මම බ්‍රේක්අප් එකක ඉඳපු කාලෙක මේ හොඳටම කෙට්ටු වෙලා අර නිකන් වැහැරිලා ගිහිල්ලා වගේ තිබ්බා. මොකද ඒක ලොකු ස්ට්‍රෙස් එකක් නිසා. අපි ලොකු ස්ට්‍රෙස් එකක ඉන්නවා නම් අනිවාර්යයෙන්ම බලපානවා මේක අපට. මේක රිසර්ච් එකක් කරලා තියෙනවා. ඔහොම ඉන්න පේජ් නම්බර් එක ලියාගෙන තියෙන්නේ මම පොඩි ස්ක්‍රිප්ට් එකක් හදාගත්තා ඔයගලන්ට කියන්න. මේ තියෙන්නේ. මේක කියලා තියෙන්නේ කියන්නේ මේගොල්ලන් ජොබ් ඉන්ටර්විව් එකක් කෝල් කරලා ඒ ජොබ් ඉන්ටර්විව් එකකට එන යම් ડોක්ටර් කෙනෙක්ට එයාට මේ ගණිත ගැටලුවක් විසඳන්න දුන්නලු. ලොකු ඒ කියන්නේ more stressful by forcing him to solve complex maths problem for 30 minutes. මේක එයාට විසඳන්න දීලා blood sample එකක් අරගෙන. ඒකෙන් එයාලා නිරීක්ෂණය කරලා තියෙනවා එයාගේ ශරීරයේ blood වල antibodies තියනවා කියලා. අර pathogens වලට, ඒ කියන්නේ අපේ ශරීරයට මොන හරි පිටතින් දෙයක් ආවට පස්සේ අපේ ඇඟ ඇතුලේ antibodies හදලා ඒවට එරෙහිව ක්‍රියා කරනවානේ. මේ විදිහට stress එකට එරෙහිව එයාගේ ඇඟේ antibodies ක්‍රියාත්මක වෙන්න පටන් අරගෙන කියලා. අපේ immunity system එක, ඒ කියන්නේ antibodies ක්‍රියාත්මක වෙලා අපේ neurons වලට තමයි ඒගොල්ලෝ affect කරන්නේ කියන එක තමයි මෙතනදී කියලා තියෙන්නේ රිසර්ච් එකට අනුව. ඊට පස්සේදී හැබැයි අපිට කිසිම challenge එකක් නැතුව අපි නිකන් ඔය sedentary lifestyle එකක් ගෙන යනවා නම් මුකුත් නැහැ. කරන්න කිසිම දෙයක් නැහැ. උඩ බලන් ඉන්න විතරයි තියෙන්නේ. කාලා බීලා නිදාගෙන. ඒකත් හේතුවක් වෙනවා අපිව වයසට යන්න සහ අපේ හෙල්ත් එකට ඒක කොහොමත් හොඳ නැහැ. අපේ මොළයටත් ඒක හොඳ නැහැ. මොකද අපි මොළෙන් කිසිම වැඩක් ගන්න නැති නිසා. ඒ නිසා මේ හැමදේම මැද තැනකට ගේන්න කියන එක මේ පොතේ පැහැදිලිව කියලා තියෙනවා. ඉතින් ඊළඟ පොයින්ට් එක විදිහට මම ලියලා තියෙන්නේ a little stress is good for you කියන එක. ඒ කියන්නේ පොඩි ස්ට්‍රෙස් එකක් අපිට හොඳයි කියන එක. ලෝ ස්ට්‍රෙස් ලෙවල් එකක් මේන්ටේන් කරගෙන අපි චැලෙන්ජස් වලට මුහුණ දීදී අපේ ජීවිතේ ඉස්සරහට ගෙනියනවා නම් අර මුකුත් කරන්න නැතුව ඉන්න කෙනෙක්ට වඩා දිගුකල් අපිට ජීවත් වෙන්න හැකියාව තියෙනවා කියන එක මේ පොතේ කියලා තියෙනවා. අපිට මේ පොතේ කියලා තියෙනවා අවුරුදු 100 ගණන් වල ජීවත් වෙච්ච මිනිස්සු කතා කරලා තියෙනවා. ඒගොල්ලන් වයසට යනකම් මැරෙනකම් ඉගෙනගෙන තියෙනවා. මැරෙනකම්ම වැඩ කරලා තියෙනවා. ඒගොල්ලන් පොඩි ස්ට්‍රෙස් එකක් චැලෙන්ජස් වලට මුහුණ දීදී තමයි තමන්ගේ ජීවිතේ ඉවර වෙනකම්ම ඉඳලා තියෙන්නේ. ඒ කියන්නේ අපි හැමදේම තරලා දාලා හරිම නිකන් සුවපහසු ජීවිතයක් ඕනකට වඩා සුවපහසු ජීවිතයක් ගෙවන එකත් අපේ මේ හෙල්ත් එකට බලපානවා. දැන් අපි මේ චැලෙන්ජස් වලට මුහුණ දෙනවා කියද්දී අපි මොන හරි ටාස්ක් එකක් සිලෙක්ට් කරගද්දී කියන්නේ චැලෙන්ජ් එකකට මුහුණ දෙන්න යද්දී අපි කිසිම වෙලාවක අපිට too easy වෙන දෙයක් නම් අපි ඒක කරන්න පෙළඹෙන්නේ නැහැ. මොකද ඒක අපිට boring. ඒ වගේම තමයි මේක අපිට ගොඩාක් අමාරු දෙයක් නම් අපි ඒක කරන්නෙත් නැහැ. මොකද ඒක අපිට කරන්න බැරි නිසා. එතකොට මේ මැද තැනක් කියන එක මේකේ එක්සැම්පල් එකක් විදියට කියලා තියෙනවා. ඒකේ කියලා තියෙන්නේ little extra. පොඩ්ඩක් අපි දන්න දේ චුට්ටක් එක්ස්ට්‍රා කරන්න කියන එක. හරිද? මේකේ කියලා තියෙනවා පොතක් කියවද්දී අපි හොඳටම දන්නවා නම් මේ දේ ගැන අපිට පොත කියවන්න කම්මැලිනේ. අන්න ඒ වගේම තමයි අපි දැන් දන්නවා නම් ෆිසික්ස් ගැන අපි දන්නේ නැති කෙනෙක් කියලා හිතමු. ෆිසික්ස් ගැන දන්නේ නැහැ. එයාට ක්වොන්ටම් ෆිසික්ස් ගැන පොතක් ගෙනත් දෙනවා කියවන්න කියලා. ඒතකොට එයාට ඒක ගොඩාක් කියවන්න අමාරුයි. ඒ නිසා එයාට කියවන්නේ නැහැ එයා. ඒ වගේම තමයි අපි ෆිසික්ස් ගැන දන්නවා. හැබැයි අපි ක්වොන්ටම් ෆිසික්ස් ගැන දන්නේ නැහැ. අපිට ඒ ගැන පොතක් කියවන්න ගෙනත් දෙනවා නම් ඒක අපිට ලිටල් එක්ස්ට්‍රා දෙයක්. පොඩ්ඩක් වැඩි දෙයක්. ඒ නිසා අපි ඒක කියවයි. අලුතින් මේ මොනවද කියලා දැනගන්න. මොකද අපි ඉන්ට්‍රස්ටිං ෆිසික්ස් ගැන දන්නවා. ඒ නිසා අපිට කැමති ඒක දැනගන්න. ඒ වගේ තමයි Tamanට ඒ කියන්නේ පොඩ්ඩක් ලොකු දෙයකට පොඩ්ඩක් චැලෙන්ජ් එකක් තියෙන දෙයක් තමයි හැමතිස්සෙම තෝරගන්න ඕනේ. එහෙම නැතුව Taman දන්න දේම කර කර ඉඳලා වැඩක් නැහැ. Tamanගේ ජීවිතේට පොඩි පොඩි හරි චැලෙන්ජස් අරගෙන Tamanව ඉම්ප්‍රූව් කරගන්න කියන එක තමයි මෙතනදී කියලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ නිින්ද ගැන කියලා තියෙනවා. මේකට පොතට අනුව මොඩල්ස් ලගේ බෙස්ට්ම බියුටි සීක්‍රට් එක තමයි නිින්ද කියන එක කියලා තියෙනවා. නිින්ද ගැන මම හිතන්නේ මම ගොඩක් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඒක නිකන් කියන්න දෙයක්වත් නෑ. අපි හැමෝම දන්නවා අපි හොඳ නිින්දක් ගන්න එක කොච්චර වැදගත්ද කියන එක. මට පහුගිය දවස්වල පොඩක් අමාරු වෙලා තිබ්බේ නිදා ගන්න එක. මොකද මේ ඒ කියන්නේ මම දන්නේ මම රෑ වෙනකම් මට හැරිලා ඉන්න පුරුදු වෙලා හිටියා. ඊට පස්සේ මම කොහොම හරි ඒකයි හදාගත්තා. දැන් මට 10 විතර වෙද්දි හොඳටම නිදිමත ඇවිල්ලා මම නිදා ගන්නවා. මේ හේතුව තමයි ෆෝන් එක. මම පුරුදු වෙලා හිටියා මේ
එඩිට් කරන්න එහෙම රැට ඇඳට ගිහිල්ලා ඉවරලා මම එඩිට් කරනවා. ඊට පස්සේ මම හිතුවා නෑ මම ෆෝන් එක අයින් කරලා නිදාගන්න හොඳට පුරුදු වෙලා ඉඳපු ළමෙක්. ඊට පස්සේදී මම දන්නේ ඇයි මම එඩිට් කරන්න එහෙම ඒ කියන්නේ අර කර කර ඉඳපු වැඩේ ආයෙ කරන්න ඇඳට ගිහිල්ලා තෝරගන්නවා. ඒ නිසා මම ඊට පස්සේ ඒක සම්පූර්ණ මම දැන් හිතාගෙනම ඉන්නේ මම ඇඳට අඩිය තියනවා නම් ෆෝන් එක අයින් කරලාම තමයි අඩිය තියන්න ඕනේ කියන එක හරිම ස්ට්‍රික්ට්ලි ඒක මේ අනුගමනය කරන්න ගත්තට පස්සේ මගේ නිින්ද ආයෙ හරි ගියා. ඔයගලන්ටත් ওই නිින්ද ගැන ප්‍රශ්න තියෙනවා නම් ගොඩක් වෙලාවට අපි නොදැනුවත්වම අපි ෆෝන් එක තමයි අපි හිතන්නේ ෆෝන් එක නිසා කියලා. හැබැයි ඒක තමයි හේතුව. අපි ඇඳට ගිහලා ලයිට් ඔෆ් කරලා ෆෝන් එක ස්ක්‍රෝල් කර කර ඒක දිහාම බලාගෙන ඉන්න ගත්තට පස්සේ අපේ නිදිමත නැති වෙනවා. ඊට පස්සේ ඒක අයින් කරත් ආයෙ නිදා ගන්න බෑ. ඒ නිසා යද්දිම ඒකත් අයින් කරගෙනම යන්න නිදියන්න. ඊට පස්සේදී practical steps to find your ikigai. මේක තමයි මේ පොතේ තියෙන කෝ එක. අපි කොහොමද අපි ikigai හොයාගන්නේ කියන එක. මෙතන මම මේ පොතේ පිටිපස්සේ පොඩි chart එකක් තියෙනවා. මේක මම මෙතනින් දාන්න ඔයගලන්ට පේන්න. මේකේ තියෙනවා මුලින්ම ඔයා ආදරය කරන දෙයක්. හරිද? discover what you love or energize. මොන හරි ඔයා ආස කරන දෙයක්, ඔයා ආසාවෙන්ම කරන දෙයක් තෝරගන්න කියන එක. හරිද? ඒ කියන්නේ තමන් ඒක කරද්දි තමන්ට දැනෙනවා තමන් ජීවත් වෙනවා වගේ. තමන් ආස දෙයක. ඒ විදිහේ දෙයක් තෝරගන්න ඕනේ. මම කියන්නේ ඔයාට ජීවත් වෙන්න. ඒ කියන්නේ උදේ නැගිටින්න තියෙන හේතුවනේ අපි කියන්නේ ikigai කියලා දැන් මෙතනදී. අපි ikigai අපි හොයාගන්නේ කොහොමද කියන එක. second step එක තමයි දෙවෙනි පියවරමත් නෙමෙයි මේක දෙවෙනි කරුණ කියලා අපි ගමුකෝ. දෙවෙනි එක තමයි what you are good at. ඒ කියන්නේ ඔයාට හොඳට කරන්න පුළුවන් දෙයක් වෙන්නත් ඕනේ. ඔයා ආස වෙන්නත් ඕනේ. ඔයාට යම් කිසි දක්ෂතාවයක් ඒකට තියෙන්න ඕනේ. හරිද? දැන් මම වගේ කෙනෙක් සින්දු කියන්න වගේ තෝරගත්තොත් ඒක අර ගැළපෙන්නෙම නැති දෙයක් නේ. එහෙම වෙන්න බෑ කියන එක තමයි මෙතනදී කියලා තියෙන්නේ. ඒ ස්කිල් එකක් පොඩ්ඩක්වත් නැත්තම් ඒක කරන්න එක්ක ගැළපෙන්නේ එක්ක මිනිස්සුන්ට මලවදියක් වෙනවා ඒක. එහෙම නැත්තම් ඒකට අපිටම කම්මැලි හිතෙනවා ඒක කරන්න. මොකද අපිට පොඩි හරි දක්ෂතාවයක් ඒකට නැත්තම්. හරිද? what the world needs. ඒ කියන්නේ මිනිස්සුන්ට සර්ව් කරන්න ඕනේ අපි ඒක. ඒ කියන්නේ මිනිස්සුන්ට වටින දෙයක් වෙන්න ඕනේ. උදාහරණයක් විදියට මම මොන හරි දෙයක් විකුණන මම හිතුවා මම මොන හරි විකුණන්න ආසයි. මට විකුණන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. මට මාකටින් පුළුවන් හොඳට. හැබැයි මම විකුණන්න යන්නේ මිනිස්සුන්ට පොඩ්ඩක්වත් හොඳ නැති ඒගොල්ලෝගේ හෙල්ත් එක ඩැමේජ් කරන ඒගොල්ලන්ට අවශ්‍යම නැති විදිය දෙයක්. එතකොට ඒක මගේ ඉකිගයි කරගන්න බෑ. මොකද මිනිස්සුන්ට යම්කිසි සේවයක් කරන දෙයක් ඕනේ අපි මේ විදියට කරන්න. මිනිස්සුන්ට බලපෑමක් හාම් එකක් වෙන්න බෑ. හොඳ දෙයක් වෙන්න ඕනේ. what you can be paid for. කියන්නේ ඔයාට එකෙන් යම් කිසි දෙයක් ලැබෙන්න ඕනේ. මුදලක් හරි සතුටක් හරි මොනවා හරි ඔයාට අවශ්‍ය දෙයක් ලැබෙන්න ඕනේ එකකින්. අන්නේ කාරණා හතරම සම්පූර්ණ වෙනවා නම් අපි කියනවා ඒකට තමයි අපේ ඉකිගයි කියලා කියන්නේ කියලා. දැන් මේ ඉකිගයි තෝරගත්තට පස්සේ අපිට ඒක යම්කිසි කුතුහලයකින් යුක්තව අලුත් දේවල් ඉගෙන ගන්න ගමන් ඒ දේවල් කරන ගමන් කරන්න පුළුවන්. මොකද මේක තමයි අපි ආසාවෙන්ම කරන දේ. අපි ආසයි ඒක කරන්නේ. ඒ නිසා අපි ඒක හරිම කැමැත්තෙන් කරගෙන යනවා කියන එක තමයි මෙතනදී කියන්නේ. හරිද? දැන් මට අනුව මම හිතනවා මම ඔක කරද්දි මම කල්පනා කරා මොකද මේ මගේ ඉකිගයි කියලා. මම හිතුවා මම ආසයි ඇති මිනිස්සුන්ව හීල් කරන්න කියලා. මොකද මගේ හැම ජීවිතේ හැම පැත්තක්ම මේ හැදිලා තියෙන මේ විදියට. මගේ සෝෂල් මීඩියා පැත්ත, එතකොට මගේ වෘත්තිය හැමදේමත් එක්ක මම හිතන්නේ මම ආසයි දෙයට. ඒ දේ මට මුදල් උපයන්න පුළුවන්. මම ඒකට දක්ෂයි. එතකොට මම ඒකට ආසයි. එතකොට ඒකෙන් සමාජයටත් හොදක් වෙනවා. ඔය වගේ දේවල් එක මම හිතනවා මගේ ඉකිගයි තමයි මිනිස්සුන්ව හීල් කරන එක කියලා. ඉතින් ඒ විදියට තමන්ගේ ඉකිගයි තමන් හොයාගන්න ඕනේ. පොඩි වෙලාවක් කරන් කල්පනා කරද්දී ඒකට තේරෙයි වගේ ඉකිගයි මොකක්ද කියලා. සහ මේකේ අපේ ඉකිගයි අපේ ඒජ් එක සීසන් එක තමන් මේ වෙලාවේ එක්ස්පීරියන්ස් කරන දේ අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මම අර කලින් කිව්වත් වගේ අපේ අම්මලා තාත්තලා රිටයර් වුණාට පස්සේ ඒගොල්ලන් කරන ජොබ් එකට අදාළව හෝ ඊට වෙනස් විදිහේ ඉකිගයි ඒගොල්ලන්ට තියෙන්න පුළුවන්. එතකොට ඒක තමන්ගේ ඒ එක්ස්පීරියන්ස් එක තමන්ගේ සිටුේෂන් එක අනුව වෙනස් වෙනවා. ඊට පස්සේ වයසට යද්දී අපිට මේක වෙනස් වෙන්න පුළුවන්. එතකොට තව අපි මේ වෙලාවේ එක්ස්පීරියන්ස් කරන දේවල් අනුව. ඒ කියන්නේ සමහර විට මේ වෙලාවේ ඔයා බ්‍රේක්අප් එකක ඉඳලා ඒකෙන් හීල් වෙන ගමන් වෙන්න පුළුවන්. එතකොට මේ වෙලාවේ වගේ ඉකිගයි තමයි ඔයා හීල් වෙන එක. එතකොට මේ වෙලාවේ සමහර කෙනෙක්ගේ ඉකිගයි තමන් හොඳට පාඩම් කරලා එක්සෑම් එක පාස් වෙන එක. ඒ තව කෙනෙක්ගේ ඉකිගයි තමන්ගේ දරුවෝ පෝෂණය කරලා ඒගොල්ලන්ට හොඳ අනාගතයක් හදන එක. ওই විදිහේ දේවල් එක එක මනුස්සයට අනුව වෙනස් වෙන්න පුළුවන්. එතකොට මේ වෙලාව මගේ ඉකිගයි තමයි මම අර කිව්වේ. මම හිතන්නේ මේ වෙලාවේ මං ආසතිය තමයි ඒක. සමහර කෙනෙක්ට මේ වෙලාවේ අවශ්‍ය දේ රෙස්ට් එක වෙන්න පුළුවන්. එතකොට එයාට මේ වෙලාවේ ගොඩාක් එයා නිකන් එක්සෝස්ට් වෙලා ෆෙඩ් අප් වෙලා ඉන්නවා. එයාට මේ වෙලාවේ රෙස්ට් එක අවශ්‍යයි. ඒක වෙන්නේ නැති යාගේ ඉකිගයි මේ වෙලාවේ. ඒ විදිහට අපිට අවශ්‍ය දේ අපි තෝරගෙන ඒ දේ වෙනුවෙන් අපි ජීවත් වෙන්න ඕනේ. සහ අපේ ජීවිතේට පර්පස් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේදී මම මේ පොතෙන් එකතු කරගන්න ඕනේ හැබිට්ස් කියලා ලියාගෙන තියෙනවා ලිස්ට් එකක්. මේකෙන් පළවෙනි එක තමයි අරමුණක් ඇතුව නැගිටින්න කියන එක. ඒක තමයි අපේ ඉකිගයි හොයාගත්තට පස්සේ ඒකනේ අපිට සිද්ධ වෙන්නේ අරමුණක් ඇතුව නැගිටින්න ඕනේ. දෙවෙනි එක තමයි
180ක් ෆුල්ෆිල් වෙනකන් විතරක් කෑම කන්න කියන එක. හැමදාම තමන්ගේ බොඩි එක මූව් කරන්න කියන එක තමයි තුන්වෙනි එක. මෙතනදී ජිම් යන්නම විතරක් නෙමෙයි පොඩි වෝක් එකක් යන්න, ගාඩ්නින්, එතකොට යෝගා ඔය ඕන දෙයක් වෙන්න පුළුවන්. හරිද? ජිම් එකකට ගිහිල්ලා වර්ක්අවුට් කරන්න ඕනි කියලාම නැහැ. තමන්ගේ ඇඟ මොන හරි විදියකින් මූව් කරන එක තමයි මෙතනදී ફોකස් කරන්න ඕනේ. ඊට පස්සේදී නිතරම hina වෙන්න පුරුදු වෙන්න. ඒ කියන්නේ මිනිස්සුන්ට නෙමෙයි මිනිස්සු එක්ක හරිම සතුටින් ඉන්න මිනිස්සු මිනිස්සෙක් දැක්කට පස්සේ එයාට අපිට දෙන්න පුළුවන් හොඳම ලොකුම දේ තමයි මම හිතන්නේ hinaව කියන එක නේ. ඒක ඒ කියන්නේ අපිට අර නිකන් ඉස්සරහට කෙනෙක් හම්බුනාට පස්සේ අපිට ගිහිල්ලා අපේ තියෙන දේවල් අපි කතා කර කර ඒ දේවල් දෙන්න අපිට පුළුවන් කමක් නැහැ නේ. හැබැයි යාට පොඩි hinaවක් දෙන්න පුළුවන් නම් සමහර විට එයා ඉන්න ලොකු ප්‍රශ්නක වෙන්න පුළුවන්. ඒකෙන් සමහර විට පොඩි සැනසීමක් හරි ලැබෙන්න පුළුවන් අපේ අර එක hinaවෙන්. ඒ නිසා පුළුවන් තරම් මිනිස්සු එක්ක hina වෙන්න සහ කුතුහලයෙන් ජීවත් වෙන්න. තමන් මැරෙනකම්ම ඉගෙන ගන්න ඕනේ. මැරෙනකම්ම තමන්ට ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඒ නිසා හැමදාම කුතුහලයෙන් ජීවත් වෙන්න. මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගන්න තමන්ගේ ජීවිතේට. තමන්ව ඉම්ප්‍රූව් කරන දෙයක් තමන්ගේ ඒ තමන් කරනගෙන යන මොන හරි තමන්ගේ ජොබ් එක සම්බන්ධව හරි මොන හරි දෙයක් සම්බන්ධව අලුත් දේවල් ඉගෙන ගන්න කුතුහලයෙන් යුක්තව ජීවත් වෙන්න කියන එක. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ෂිප්ස් හොඳ යාළුවෝ මේන්ටේන් කරන්න කියන එක. ওই දේවල් තමයි මම හැබිට්ස් විදියට ලිස්ට් අවුට් කරගත්තේ මේ පොතෙන් ලියන. ඊට වඩා තව දේවල් තියෙනවා මේක එකතු කරගන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් පොත කියවලා ඒ දේවල් එකතු කරගන්න ඔයගලගේ ජීවිතේට. ඊට පස්සේ මේකේ පස්වෙනි chapter එකේ ගොඩක් කල් ජීවත් වෙච්ච අය කතා කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ ස්ටෝරි එක ෂෙයා කරගෙන තියෙනවා. හරි ලස්සන ෆනි දේවල් ඒගොල්ලන් කියනවා මේකේ. මේ එතකොට ඒගොල්ලන් ගොඩක් අය කියපු දෙයක් තමයි මේක ලියන් තියෙනවා page 99 වල තියෙන sticky note එක කියවන්නේ කියලා. කියවමු. මම තියෙන්නේ මම පොත් කියවද්දී highlight කර කර ගොඩක් දේවල් ලියලා තියෙනවා මේ වගේ මගේ ජීවිතේට සහ මම මේක රිවිව් කරයි කවදා හරි කියලා හිතලා එතෙන්දි කියන්න ඕනේ දේවල් තමයි මේ ලියලා තියෙන්නේ. මෙතනදී මම ලියලා තියෙනවා මෙතන අර මේ ගොඩක් වයසට ගියපු අය කතා කරලා තියෙනවානේ. ඒගොල්ලන්ගේ හැමෝගෙම වගේ තිබ්බ පොදු ලක්ෂණ තමයි ඒගොල්ලන්ට clear purpose එකක් තිබිලා තියෙනවා. ඒ වගේ තමයි මෙයාලා රිටයර් වෙන්නේ නැහැ. පැෂන් එකකට යාළගේ අන්තිම ෆයිනල් බ්‍රෙත් එක වෙනකම්ම අන්තිම හුස්ම වෙනකම්ම පැෂන් එකක් තියාගෙන වැඩ කරලා තියෙනවා සහ ඒගොල්ලෝ ඇක්ටිව් ඉඳලා තියෙනවා. කවදාවත් ඉගෙන ගන්න එක නතර කරලා නැහැ. ওই දේවල් තමයි ඒ හැමෝගෙම තිබ්බ පොදු ලක්ෂණ විදිහට මම ලියාගෙන තියෙන්නේ සහ මේක මම තව දෙයක් ලියලා තියෙනවා. බිසි වෙලා වර්ක් කරන එක නෙමෙයි ඉකිගයි එකක් තියෙන එකයි වැදගත් කියලා. තව වැදගත් පොයින්ට් එකක් තමයි මම මෙතන කියන්න ඉඳපු මේගොල්ලෝ හරියට ජීවිතේ එන්ජොයි කරනවා. මේ කියන්නේ මේගොල්ලන් පාටි දානවා, ඩාන්ස් කරනවා. මේගොල්ලෝ මාර විදියට ජීවිතේ එන්ජොයි කරන බර්ත්ඩේ පාටිස් සෙලිබ්‍රේට් කරනවා. අපි ලංකාවේ දැන් කියනවත් එක්කනේ දැන් පොඩක් අඩුයිද මන්ද එක. මේ වයසට යද්දි මොකටද අනේ ඔක සමරන්නේ කේක් කපලා පාටි දාලා වයසට යන එකනේ කියලා කියනවා. හරිද මම පොඩි කාලේ මට හරියට ඔක ඇහිලා තියෙනවා. මම එතකොට හිතනවා මමත් පඬිතේනේ මාත් හිතනවා ඌ අනේ වයසට යන එකනේ මොකටද අනේ සෙලිබ්‍රේට් කරන්නේ කියලා. ඒ වගේම මටත් හිතලා තියෙනවා. හැබැයි එහෙම නෑ. වයසට යනවා කියන්නේ අපි අලුත් දේවල් ඉගෙනගෙන අපි තව එක්ස්පීරියන්ස් වැඩි කරගෙන අපි තව ජීවත් වෙලා දෙයනේ. ඉතින් ඒක අපි සෙලිබ්‍රේට් කරන්න එපා. අපි සතුටින් ජීවත් වෙනවා කියන එක. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ දේවල් සෙලිබ්‍රේට් කරන්න ඕනේ. තමන්ගේ ජීවිතේ හැම මොහොතක්ම පුළුවන් තරම් සතුටින් ජීවත් වෙන්න. ඊට පස්සේ මම දාලා තියෙනවා තව page number එකක් පොඩකින්. හරි. තව මේකේ කියලා තියෙනවා ඒ මිනිස්සු මොනවද කෑවේ බිව්වේ. එතකොට ඔය ටෝෆු, ග්‍රීන් ටී ඔහොමම ගොඩක් දේවල් කියලා තියෙනවා. හැබැයි ජපානයේ කෑම එතන ගොඩක් තියෙන්නේ. ඉතින් අපි ලංකාවේ අපිට කෑම නැහැ කියන විදියක් නැහැ නේ අපිට. තව මේකේ මම දැනගත්තු දෙයක් තමයි mindful living කියන එක. තමන් මේ මොහොත තුළ ජීවත් වෙන්න, මේ මොහොත තුළ සතුටු වෙන්න, මේ මොහොත පුළුවන් තරම් එන්ජොයි කරන්න. ඒක මේ පොතේ තිබ්බද කියලා මට මතක නැහැ. මම හැබැයි මේකේ කියන්න ඕනි කියලා හිතාගත්තා. ඒක මම ගොඩක් වීඩියෝස් වල ඒක ගැන කියලා තියෙනවා මේ මොහොත තුළ ජීවත් වෙන්න කියන එක. අපිට ඊයේ තිබ්බ ප්‍රශ්න ඊයේ මගේ අතින් වෙච්ච වැරදි දේවල් ගැන හිත අද ජීවත් වුණොත් අද මේ මොහොත මේ වෙලාවේ තමයි අපි ජීවත් වෙන්නේ. අපි කලින් වෙලාවේ ජීවත් වෙලා ඉවරයි. හෙට කියන වෙලාව ඇතුළේ අපි ජීවත් වෙන්නේ නැහැ තාම. ඒ නිසා මේ තැන තමයි අපි ජීවිතේ තියෙන්නේ. ඒ වෙලාව පුළුවන් තරම් හොඳට පුළුවන් තරම් සතුටින් පුළුවන් තරම් මේ මොහොත තුළ ජීවත් වෙලා විඳින්න උත්සාහ කරන්න ඕනේ. ඒ ඇතුළේ තමයි ජීවිතේ තියෙන්නේ. දැන් මේ මොහොත තුළ මම සතුටින් ජීවත් වෙලා මගේ කරන්න තියෙන වැඩේ හරියට කරගත්තා නම් හෙට මට ආපස්සට හැරිලා බලද්දිත් සතුට වෙන්න පුළුවන්. හැබැයි ඉතින් අපි අර ඕනට වඩා ඊයේ වෙච්ච දේවල් ඊට කලින් වෙච්ච දේවල් ගැන වොර වෙවි ජීවත් වෙනවට වඩා ඒක තමයි ජීවත් වෙන හරිම ලේසිම සරලම විදිය. මමත් තාම මේක පුරුදු කරන ගමන් ඉන්නේ. හැබැයි මම හිතනවා මගේ ජීවිතේ ගොඩාක් වෙනස් වෙන්න ගත්තු දෙයක් තමයි mindful living කියලා කියන්නේ. මේ මොහොත තුළ ජීවත් වෙන්න පුරුදු කරපු එක. මම දැන් අවුරුදු ගාණක් තිස්සේ ඒක පුරුදු කරනවා. ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. තව ගොඩාක් ඉම්ප්‍රූව් වෙන්න දේවල් ඇති මගෙත්. මේ ඇති නෙමෙයි තියෙනවා. මේ ඉතින් අනිවාර්යයෙන්ම ඒකත් ඔයගොල්ලන්ගේ ජීවිතයට එකතු කරගෙන ප්‍රැක්ටිස් කරන්න.
මේ පොත අරගෙන අනිවාර්යෙන් කියවන්න. මම හිතනවා ඔයගලන්ට ගොඩක් දේවල් මේකෙන් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. ඔය ටික තමයි ඉතින් මට ඉකිගාය ගැන කියන්න තිබ්බේ. හරි එහෙනම් මං ඔනේ කැම් එකත් හෙල්ලනවා. එහෙනම් මම ආයෙත් බුක් රිවිව් එකක් අරගෙන එන්නම්. මම දන්නේ මං ඊළඟට රිවිව් කරන්නේ මොන පොතද කියලා. මම මේ පෙබරවාරි මාසේ හරියට පොත් කියවේ නැහැ. මම ජනවාරි හොඳට කියෙව්වා. දැන් මම මාර්තු හිතාගෙන ඉන්නවා හොඳට කියවන්න ඕනේ කියලා මේ මාසේ. හරි එහෙනම් ඔය ටික තමයි ඉකිගාය ගැන කියන්න තිබ්බේ. ඔයගොල්ලන් කියවලා තියෙනවා නම් පොත දේවල් එකතු කරන්න මේකට කමෙන්ට් කරන්න. සහ මේකේ මං අතින් මුළු පොතම ගැන මම කිව්වේ නැහැ. මේ පොත ගැන මට තේරුණ දේවල්, මම හිතපු දේවල්, මගේ ලයිෆ් එක්ස්පීරියන්ස් එක තමයි මම ෂෙයා කරගත්තේ. ඒකට ඔයගොල්ලන්ට තව දේවල් මේක ගැන කියන්න නැති. පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න අපිට කියවන්න. ඒ වගේම ඔයගොල්ලන් තාම පොත කියවේ නැත්නම් අනිවාර්යෙන්ම අරගෙන කියවන්න. මේක කියවන්නක වටිනවා. ඔය ටික තමයි මට පොත ගැන කියන්න තියෙන්නේ. එහෙනම් මම අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම මම ගොඩාක් ආදරේ. thank you so much මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්නවට. bye